ඔබට ගොඩ යාමට හැකි හොඳ ව්‍යාපාරයක්. මේ ව්‍යාපාරය සරම් ව්‍යාපාරය. ඇත්තටම මෙම සරම් ව්‍යාපාරය අඩු මිලට අරගෙන ඔබට ඉතාමත් වැඩි මුදලකට සපයා ඔබගේ ව්‍යාපාරය දියුණු කර ගැනීමට පුළුවන්. ඒ වගේම මෙම සරම් ගෙන්නන්නේ ඉන්දියාවෙන්. මේ සරම් ඇත්තෙන්ම ගොඩක්ම ගෙනන්නේ ඉන්දියාවෙන්. මේ සරම් ඉතාමත් අඩුයි. එතකොට ඔබට මේ සරමේ මිලට වඩා තව මිල දෙගුණ කරලා විකුණ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතාමත් අඩු මුදලට සරම් ගන්න නම් ඔබ යන්න ඕන මහරගම පමුණුව ප්‍රදේශයට. මේ පමුණුව ප්‍රදේශයේ පාන්දර මෙම සරම් විකිණෙන ස්ථාන තියෙනවා. ඉතාමත් අඩුවට ගන්න පුළුවන්. රුපියල් 500 ඉඳන් රුපියල් 1500 2000 වෙනකම් මෙම සරම් තියෙනවා. ඇත්තටම ඔබට ව්‍යාපාරයක් කරනවා නම් හොඳම අවස්ථාවක් මෙම සරම් ව්‍යාපාරය. ඇත්තටම මේ සරම් මිලදී කියන ඔබට ඊට පස්සේ තියෙන්නේ ඔබගේ ව්‍යාපාරයක් කරනවා නම් ඔන්ලයින් ව්‍යාපාරයක් කරගන්න පුළුවන්. ඒ වගේම ඔබට ෂොප් එකක් තියෙනම් ඒකට දමලා විකුණ ගන්න පුළුවන්. ඉතා අධික ලාභයක් ගන්නවා. මාසෙකට ලක්ෂ එකහමාරක් දෙකක් මේ සරම් වලින් පමණක් සොයා ගැනීමට ඇත්තටම පුළුවන්. මේක අත්දැකීමෙන් මං කියන්නේ. ඇත්තටම සරම් විතරක් කරන මේ සරම් පමණක් කරන්න. එතකොට මේක වෙන අයිටම් කරන්න යන්න එපා. එතකොට මෙම ව්‍යාපාරයේ හොඳ දැනුමක් එනවා. එතකොට හොඳ ආදායමක් එනවා. හොඳ කස්ටමර් බේස් එකක් හැදෙනවා. ඒ වගේම ඔබට අලෙවි කිරීමේදී ඉතාමත් පහසුයි. ඔබට ඔන්ලයින් කරනවා ගොඩක්ම කස්ටමර් බේස් එකක් හැදෙනවා. ඉතින් මම කියන්නේ හොඳ ව්‍යාපාරයක් මේ දිගටම කරගෙන යන්න. මම නැවත හමු වෙන්න. ස්තුතියි.